අපි අද කතා කරන්න යන්නේ කොහොමද වීඩියෝ එකක් කට් කරන්න කියලා. මුලින්ම ඔයා යන්න ඕනේ මෙන්න මේ මම වීඩියෝ එක මෙන්න මේ විදිහට ඉම්පෝර්ට් කරගෙන තියෙනවා. අපි ටයිම්ලයින් එකට ඩ්‍රැග් කරලා ඩ්‍රොප් කරගමු. මෙන්න මේ විදිහට ටයිම්ලයින් එකේ වීඩියෝ ට්‍රැක් එක අපිට පේනවා. ඉතින් අපි කට් කරන්න අවශ්‍ය කරන ටූල් එක තියෙන්නේ මෙන්න මේ මෙතනට ගියපුවම ඔයාලට ටූල්ස් වගේක් පේනවා. සිලෙක්ෂන් ටූල් එක, ඒ වගේම ට්‍රැක් සිලෙක්ෂන් ෆෝවර්ඩ් ටූල් එක, මෙන්න මේ වගේ ට්‍රිපල් එඩිට් ටූල් එක, මෙන්න මේ හතරට තියෙනවා රේසර් ටූල් එක කියලා. ඉතින් මෙන්න මේකේ ඔයා ගිහිල්ලා ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ වගේ බ්ලේඩ් එකක් වගේ පෙන්නනවා. ඉතින් අපිට අවශ්‍ය කරන තැනට ගිහිල්ලා අපිට අවශ්‍ය කරන තැන අපිට බලා ගන්න පුළුවන් ඇරෝ කීස් වලින්. ඇරෝ කීස් වලින් මේ විදිහට ඇරෝ කීස් යූස් කරන්න පුළුවන් අවශ්‍ය කරන තැන කට් කරන්න ඕන අවශ්‍ය තැන හොයාගන්න. ඉතින් අපි හිතමු මෙන්න මේ තැන තමයි අපිට මුලින්ම කට් වෙන්න ඕන කියලා. ඔයා රේසර් ටූල් එක යූස් කරලා මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ විදිහට කට් වෙනවා. අපි බලමු තව එකක් අපි මෙන්න මේ මෙතන අපි කට් කරමු. මෙන්න මේ විදිහට ගිහිල්ලා ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට අපිට කට් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට කට් කරන්න අපි යූස් කරන ෂෝට් කට් එකක් තමයි කන්ට්‍රෝල් එකත් එක්ක K. අපි හිතමු කන්ට්‍රෝල් එකත් එක්ක අපි K මේ කන්ට්‍රෝල් එකත් එක්ක K අපි යූස් කරලා මෙන්න මේ විදිහට කට් ගන්න පුළුවන්.